ඉතුරුවගේ YouTube channel එකේ මීට කලින් ඔයාලට ගෙනල්ලා තියෙනවා Arduino tutorial කීපයක්. එතනදී වීඩියෝ 4-5ක් වගේ ප්‍රමාණයක් තමයි මම දාලා තියෙන්නේ. ඉතින් මම දාපු අන්තිම වීඩියෝ එකත් දාලා මේ වෙනකොට අවුරුද්දක් විතර ගිහිල්ලා. ඊට පස්සේ අතන මම Arduino වීඩියෝ දැම්මේ නැහැ මගේ channel එකේ. ඉතින් මම හිතුවා ආයෙත් Arduino series එක පටන් ගන්න ඕනේ කියලා. මම Arduino lesson series එක පටන් ගන්න ඕනේ කියලා හිතුවා. ඒකින්දම මම අන්තිමට කතා කරා Arduino modules කීපයක් ගැන මම එතනදි රිවිව් කරා. ඉතින් ඊට කලින්නුත් මම එක ප්‍රෝග්‍රෑම් එකක් ගැන කතා කරලා තියෙනවා. අර Arduino board එකේ 13 වෙනි pin එකට අදාළ bulb එක blink වෙන ප්‍රෝග්‍රෑම් එක මත ඉස්සල්ල ප්‍රෝග්‍රෑම් එක මම එතනදි කතා කරලා තියෙනවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි කොහොමද ඒ ප්‍රෝග්‍රෑම් එකම එහෙම නැත්නම් bulb එක blink කරන ප්‍රෝග්‍රෑම් එකම කොහොමද අපි breadboard එකට ගෙනල්ලා නැත්නම් practical world එකට ගෙනල්ලා කොහොමද අපි ඒක breadboard එක පාවිච්චි කරලා අපි සාමාන්‍ය පාවිච්චි කරන electronic component පාවිච්චි කරන නැත්නම් LED resistor jumper wires breadboard මේවා පාවිච්චි කරලා කොහොමද බලමු අපි අද සරල ඒ project එක කරගන්නේ කියලා. ඉතින් එහෙනම් අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝට කැමති නම් අනිවාර්යෙන්ම මාව subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මාව Facebook එකේ මගේ page එක like කරන්න, ඒ වගේම Instagram එකේ follow කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි මේ ප්‍රොජෙක්ට් එක කරන්න අපි මුලින්ම අද මේකදී පාවිච්චි කරන අපි breadboard එක පාවිච්චි කරනවා. මේ ප්‍රොජෙක්ට් එකේදී ඉතින් අත මේ breadboard එකේ තමයි අපි ෆික්ස් කරගන්න එමෙත සවි කරගන්න උපාංග මේ breadboard එකේ තමයි සවි කරගන්නේ. ඉතින් මම මේක ගැන මීට කලින් ගෙනාපු වීඩියෝ එකේදී කතා කරමු. Arduino module ගැන ගෙනාපු වීඩියෝ එකේදී කතා කරා. මේකෙදී කරන්ට් එක ෆ්ලෝ වෙන්නේ මෙන්න මේ power rails දෙකේ නම් මෙන්න මේ අතට. ඒ වගේම තමයි මෙන්න මේ මැද කොටසේ මේ අතට තමයි මේකේ කරන්ට් එක ගමන් කරන්නේ. හරි අපි දැන් බලමු කොහොමද අපි අද මේ කරන ප්‍රොජෙක්ට් එක මේක පාවිච්චි කරලා කරගන්නේ කියලා. ඉතින් ඒකට මට අවශ්‍ය වෙනවා jumper wires අවශ්‍ය වෙනවා. ඉතින් මේකේ Arduino board එකයි මේ breadboard එකයි connection එක අපිට හදාගන්න අපිට jumper wires අවශ්‍ය වෙනවා. ඊළඟට අපිට මේකට LED එකක් අවශ්‍ය වෙනවා. ඔයාලට මේ වගේ සාමාන්‍ය LED එකක් පාවිච්චි කරන්න පුළුවන් මේකට. LED ගන්නම ඔයාලට volt 5කින් හෝ 3කින් වැඩ කරන ඕනම bulb එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. අද මම ඊළඟට මේකට පාවිච්චි කරලා තියෙනවා මෙන්න මේ වගේ ohm 180 resistor එකක්. ඉතින් අතරම මම මෙතනදී resistor එකක් පාවිච්චි කරන්නේ අපේ Arduino board එකෙන් breadboard එකට අපි ලබා දෙන්න volt 5. එතකොට දැන් මෙන්න මේ වගේ LED එකක් සාමාන්‍යයෙන් volt 5ක් ලබා දෙන්න බෑ. සාමාන්‍යයෙන් volt 3ක් 2ක් වගේ අතර ප්‍රමාණයක් තමයි අපිට ලබා දෙන්න පුළුවන්. volt 5ක් දුන්නටත් අවුලක් නැහැ. නමුත් දීර්ඝ වේලාවක් අපි මේක පත්තු කරොත් මේක ඉක්මනින්ම පිච්චිලා යනවා. ඒකිට අපි මේකට volt 2ක් හෝ 3ක් ලබා දෙන විදිහට මේ volt 5 අඩු කරන්න අපි මෙතනදී පාවිච්චි කරනවා මෙන්න මේ ohm 180 resistor එකක්. හරි ඉතින් ඊළඟට අපිට මෙතනදී ඔයාලට ඕනම Arduino board එකක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මගේ මේ තියෙන මෙගා එක. නැත්නම් මම මෙගා එක මෙතන පාවිච්චි කරන්නේ මගේ තියෙන Arduino Pro Mini කියන board එක තමයි මෙතනදී පාවිච්චි කරන්නේ. හරි අපි දැන් මුලින්ම මේ උපකරණ ටික මේකට ෆික්ස් කරගමු. දැන් මම මෙතන මේ LED එක ෆික්ස් කරනකොට මම මෙන්න මේ වගේ තැනක් තමයි තෝරගන්නේ. දැන් මේ වගේ තැනක් තමයි මම මේකෙදි තෝරගන්නේ. මොකද මේකේ මෙන්න මේ අතර ගැහුවොත් මේ LED එක ෂෝට් වෙනවා. ඒ කියන්නේ ධන සහ ඍණ ෂෝට් වීමක් සිද්ධ වෙනවා. ඒකින්ද මම මෙන්න මේ අතර තමයි මේකේ LED එක ෆික්ස් කර ගැනීම සිද්ධ කරන්නේ. ඊළඟට මම මේකේ ඍණ අග්‍රයට හෝ ධන අග්‍රයට දන LED එකේ දිග පැත්ත තමයි ධන අග්‍රය, කොට පැත්ත තමයි ඍණ අග්‍රය. එතකොට මේ ධන මේ ඍණ. එතකොට මම මේකේ ධනට හෝ ඍණට ඔයාලට ඕනම අග්‍රයකට මේ resistor එක පාවිච්චි කරන්න පුළුවන්. මම දැන් දෙනවා ඍණ අග්‍රයට තමයි මේ resistor එක දෙන්න. resistor එක දීලා මම මෙන්න මේ divider එකෙන් එහා පැත්තට මම මේ resistor එකේ එක pin එකක් fix කරනවා. ඒ වගේ මේ පැත්තට අනිත් pin එක fix කරගන්නවා මෙන්න මේ විදිහට. ඔයාලට මෙන්න මේ display එකේ වැටෙන circuit diagram එක බලාගෙනත් ඔයාලට මේක කරගන්න පුළුවන්. ඊළඟට මම මෙතනදී jumper wire එකක් පාවිච්චි කරනවා. jumper wire එක මම රතු සහ කළු ගන්නවා. මම රතු එක මෙන්න මේකේ LED එකේ මෙන්න මෙතෙන්ට කෙලින්ම ලබා දෙනවා. ඒ වගේම මම මේකේ ඍණ අග්‍රයට අදාළ කරන wire එකට මම මෙන්න මේ resistor එකට තමයි දෙන්නේ. හරිද? එතකොට resistor එක හරහා අපේ volt 5ක් එනවා නම් ඒක volt 3ට අඩු වෙලා තමයි මෙතනින් යන්නේ. හරි. ඊළඟට මම මේක මුලින්ම මෙතනදී Arduino board එකේ මම මෙන්න මේක මෙතනදී ground එකට මුලින්ම ෆික්ස් කරගන්නවා.
මෙතනදී ඍණ කියන්නේ ground. දැන් ඍණ කියන්නේ ground කියලා හිතාගන්න. මොකද මේකෙදි වෙන දෙයක් තියෙනවා. අපි ඒක ගැන ඉස්සරහට කතා කරමු. හරි. ඊළඟට මම මේක සම්බන්ධ කරනවා අපේ Arduino board එකේ 13 වෙනි pin එකට. 13 වෙනි pin එකට සම්බන්ධ කරන විශේෂයක් තියෙනවා. මම ඒක program එකේ code එක කතා කරන අතරතුර කියන්න. හරිද? ඔන්න 13 වෙනි pin එකට මම මේක සම්බන්ධ කරගත්තා. හරි. ඉතින් දැන් මේක මේ විදිහට plug කරගන්නම් මගේ computer එකට. හරි, අපි දැන් යමු code එක ලියා ගන්න තැනට. new එකක් ගන්න. මේ close කරගන්න. හරි, ඔන්න දැන් මේ අපේ තියෙන void setup සහ void loop කියන අපේ ප්‍රධාන functions දෙක. මේ Arduino board එකේ run වෙන ප්‍රධාන functions දෙක මෙතන තියෙනවා. ඉතින් දැන් මම මුලින්ම ගන්න මෙන්න මේ file කියන එක tab එකට ගිහිල්ලා මෙන්න මෙතන examples වල මේ basics වල මෙන්න මේ blink කියන program එක මත example එක තෝරගන්න. හරි. දැන් මම මේ example එක තමයි මුලින්ම ඔයාලට run කරලා පෙන්නන්න හදන්නේ. දැන් මේ example එකේදී අතරම තියෙනවා ඔයාලට පේනදී මම මෙන්න මේ ටික මුලින්ම අයින් කරගන්න. මම මෙන්න මේ ටික මුලින්ම අයින් කරගත්තා. ඊළඟට ඔයාලට පේනදී මෙන්න මේ void setup එක තියෙනවා. void setup සහ void loop ඇතුලේ මෙන්න මේ විදිහට තියෙනවා. හරි, දැන් මෙතනදී මම චුට්ටක් මම කලින් වීඩියෝ එකත් මේක පැහැදිලි කරලා තියෙනවා. මම නැවත පාරක් මේක චුට්ටක් මෙතනදී පැහැදිලි කරන්න. දැන් මෙන්න මේ void setup කියන එකේදී මෙන්න මේ void setup කියන function එකේදී අපි දෙන්න ඕනේ මෙන්න මේ Arduino board එකේ pin මොනවා හරි මෙතනදී සම්බන්ධ කරගන්නවා සහ program එකේ මුලින්ම setup කර ගැනීම එමත Arduino board එකේ අදාළ components setup කර ගැනීම තමයි මෙන්න මෙතන සිද්ධ කරන්නේ. දැන් මෙතනදී ඔයාලට පේනදී pin mode LED built-in output කියලා දීලා තියෙනවා. pin mode වරහන් ඇතුලේ LED built-in කමාවක් දාලා output semicolon දීලා තියෙනවා. ඒ කියන්නේ මෙතනින් කියන්නේ මේ pin mode කියන එකෙන් කියන්නේ මේ Arduino board එකට අපි දැන් කියනවා මෙන්න මේ LED built-in. ඒ කියන්නේ මෙතනදී නම් LED built-in කියන pin එක තමයි 13 වෙනි pin එක. ඒ කියන්නේ අපි මේක scope අපි මේකේ මේ ලියලා තියෙන function එක ගත්තොත් pin mode කියන function එකේදී අපි දෙන්න ඕනේ pin mode කියලා. අපි අදාළ කරන output එක ගන්න ඕනේ output එක හෝ input එක ගන්න ඕනේ pin එක තමයි මෙතෙන්ට දෙන්න ඕනේ. එතකොට මේ LED built-in කියලා මෙතන දීලා තියෙන 13 වෙනි pin එක. මොකද මේ Arduino board එකේ LED එක මේ සම්බන්ධ වෙන්නේ නැත්නම් මෙන්න රතු පාට LED එකක් මෙන්න මෙතන තියෙන රතු පාට LED එක සම්බන්ධ වෙලා තියෙන්නේ මේ Arduino board එකේ 13 වෙනි pin එකට. 13 වෙනි pin එකට තමයි මෙන්න මේකේ මේ LED එක මෙන්න මෙතන මේ තියෙන LED එක සම්බන්ධ වෙලා තියෙන්නේ. අන්න ඒක තමයි මෙතනදී LED built-in කියලා කියන්නේ. එතකොට 13 වෙනි pin එක කියලා දුන්නත් හරි මෙතනදී අතන. අපි 13 කියලා දෙමුකෝ. ඔන්න මම දැන් දෙනවා 13 කියලා pin එක තමයි දෙන්නේ. දැන් ඒක ඔන්න මෙතනදී output එකක් කරලා තියෙනවා. ඒක තමයි මෙතනින් කියන්නේ. ඒ කියන්නේ pin mode එක දීලා pin එකේ number එක දීලා මෙතනින් අපිට දෙන්න පුළුවන් input එකක්ද output එකක්ද කියලා. ඔන්න ඕක තමයි මෙතනදී setup එකේදී මෙතනදී සිද්ධ වෙලා තියෙන්නේ. ඊළඟ void loop එකට අපි එනකොට මේ void loop එකේදී ඔයාලට පේනවාදී digital write මම මෙතන දෙන්නම්කෝ ආපහු 13ම කියලා. මෙතනදී මම 13 කියලා දෙන්නම්. LED built-in වෙනකොට මම 13 දෙන්නම්. මොකද 13 තමයි LED built-in කියලා pin එකම තමයි 13 කියන්නේ. අනිවාර්යයෙන්ම ඒකම තමයි. හරි. දැන් මෙතන දීලා තියෙනවා digital write 13,6 කියලා දීලා තියෙනවා. මෙන්න මේ digital write කියනකොට Arduino board එක දැනගන්නවා හරි. දැන් මෙයා ඉල්ලන්නේ අපෙන් digital output එකක් තමයි ඉල්ලන්නේ. digital write කියලා දුන්න ගමන් එයා දන්නවා හරි දැන් මේ අදාළ කරන pin එකකට හෝ මොකකට හරි output එකක් තමයි මෙයා දෙන්න ඉල්ලන්නේ. හැබැයි ඒක digital වෙන්න ඕනේ. ඔයාලා දන්නවනේ digital වලදී 1 සහ 0 විතරයි තියෙන්නේ. අනිවාර්යයෙන්ම 1 සහ 0 විතරයි තියෙන්නේ. ඒක මත 1 0 මත high low කියන දෙක විතරයි digital වලදී පාවිච්චි වෙන්නේ. මත V මේ විදිහට තමයි digital වලදී තියෙන්නේ. එතකොට digital write කියලා දුන්නාම අපිට දෙන්න පුළුවන් ඉලක්ක අගයන් දෙකයි. එහෙම එක්ක high එහෙම නැත්නම් low. එතකොට මෙතන දීලා දෙනවා 13 වෙනි pin එක high. ඒ කියන්නේ 13 වෙනි pin එකට 1 කියන අගය දෙන්න. එහෙම නැත්නම් 13 වෙනි pin එකට signal එක on කරන්න. 13 වෙනි pin එකට signal එකක් දෙන්න කියලා තමයි මෙතනදී කියන්නේ. ඊළඟට මෙන්න මෙතනින් පුංචි delay එකක් දීලා තියෙනවා. delay එකෙන් වෙන්නේ අපි මෙන්න මේ digital write 13 වෙනි pin එක high කරලා එහෙම නැත්නම් pin එකට signal එක දීලා මෙයා තප්පරයක් ඒක දිහා බලන් ඉන්නවා. එහෙම නැත්නම් තප්පරයක් මෙයා
පුංචි කාලයක් කරන් ඉන්නවා. ඊළඟට තමයි මෙන්න මේ පේලිය එක්සිකියුට් කරන්න පටන් ගන්න. එතකොට මේ පේලිය එක්සිකියුට් කරනකොට ඩිජිටල් රයිට් 13 වෙනි පින් එක ලෝ කියලා තමයි මෙතනදී දීලා තියෙන්නේ. ඒ කියන්නේ 13 වෙනි පින් එකට ලබා දුන්නු සිග්නල් එක එතනින් අයින් කරනවා. නැත්නම් ඒ සිග්නල් එක ඕෆ් කරන්න කියලා තමයි කියන්නේ. එහෙනම් තමයි වෝල්ටේජ් එක එතනින් වෝල්ටේජ් එක බිඳුව කරන්න කියලා තමයි කියන්නේ. ඊළඟට මෙතන ඩිලේ එකක් දීලා තියෙනවා. හරි අපි දැන් චුට්ටක් බලමුකෝ මේක රන් කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. රන් කරන්න කලින් ඔයාලට මෙතන මේ tools වලට ගිහිල්ලා ඔයාගේ බෝඩ් එක මෙතනදී තෝරගන්න ඕනේ. pro mini දැන් මගේ තියෙන pro mini එකක් හින්දා මෙතන මම pro mini එක තමයි තෝරගන්නේ. ඊට පස්සේ ඔයාලට මේ විදිහට මේකේ processor එක ඒ වගේම මෙන්න මේ port එක ඔයාලට හරියට ලකුණු කරගන්න අවශ්‍ය නැත්නම් මාක් කරගන්න අවශ්‍යයි. ඊළඟට මෙන්න මෙතනින් මේ option එකත් ඔයාලට හරියට select කරගන්න අවශ්‍යයි. ඊට පස්සේ තමයි ඔයාලට මේ program එක upload කරන්න පුළුවන් වෙන්නේ. හරි. ඔන්න දැන් අපේ program එක මෙතනදී run වෙන්න පටන් ගත්තා. දැන් මම මේක upload කරගෙන ඉවරලා ඔන්න දැන් අපේ පේන ඇති අපේ බෝඩ් එකේ මෙන්න මෙතන 13 වෙනි පින් එකට අදාළ LED එක මෙතනදී blink කරනවා. ඒත් එක්කම ඔයාලට පේන ඇති මෙන්න මේ බල්බ් එකත් blink කරනවා. ඔන්න ඕක තමයි මේ සරල කෝඩ් එකේ සිද්ධ වෙන්නේ. ඉතින් අපි දැන් බලමු මම කියවනේ අර පුංචි ඩිලේ එකේ කතාව. දැන් මෙතනදී ඔයාලට පේන ඇති බල්බ් එක පත්තු වෙලා තප්පරයක කාලයක් මෙයා තියනවා. ඒ කියන්නේ මෙතන 1000ක් කියන්නේ තප්පරයක කාලයක් මෙයා මෙතන මේ බල්බ් එක ඔන් එකේ තියන් ඉන්නවා. ඊළඟට තමයි බල්බ් එක ඔෆ් කරන්නේ. ඒ කියන්නේ බල්බ් එක මුලින්ම ඔන් කරනවා. මෙයා තප්පරයක් බලන් ඉන්නවා. ඒ කියන්නේ මිලිසෙකන්ඩ් 1000ක් තමයි මෙතන දීලා තියෙන්නේ. මේ මිලිසෙකන්ඩ් වලින් දීලා තියෙන්නේ. එතකොට මිලිසෙකන්ඩ් 1000ක් කියන්නේ තප්පර එකක්. එතකොට මෙයා මෙතනදී බලන් ඉන්නවා තප්පරයක කාලයක්. ඊළඟට තමයි බල්බ් එක ඔෆ් කරන්නේ. බල්බ් එක ඔෆ් කරලා තප්පරයක කාලයක් මෙයා බලන් ඉඳලා තමයි ආපහු මෙතෙන්ට යන්නේ. ඕක දිගටම සිද්ධ වෙනවා. ඕක නැවතීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඕක දිගටම සිද්ධ වෙනවා. මම දැන් මෙන්න මෙතනදී මේක කාලය චුට්ටක් අඩු කරලා බලන්න. මම මිලි තප්පර එහෙම නැත්නම් මිලිසෙකන්ඩ් 500ක් දෙන්නම්කෝ. 500ක් දින මම අයිත් මේක අප්ලෝඩ් කරනවා. අපි බලමු මොකක් වෙයිද කියලා. ඔන්න දැන් මෙතනදී අප්ලෝඩ් වුණා. ඔයාලට පේනවාද කලින්ට වැඩිය ඉක්මනට මේක බ්ලින්ක් වෙන්න ගත්තා. ඔයාලට පේනවාද දැන් එතකොට තප්පර භාගයක් එහෙම නැත්නම් මිලිසෙකන්ඩ් 500ක් තමයි දැන් මෙයා ඩිලේ එක විදියට තියන් ඉන්නේ. මම දෙන්නම්කෝ මිලිසෙකන්ඩ් 100ක් විතර. මිලිසෙකන්ඩ් 100ක් විතර දෙන්න. දීලා ඔන්න අප්ලෝඩ් කරන්න. ඔන්න ඒක අප්ලෝඩ් කරලා පස්සේ ඔයාලට පේනවාද ගොඩක්ම ඉක්මනට මේක බ්ලින්ක් වෙන්න පටන් ගත්තා. එහෙම නැත්නම් බල්බ් එකේ ඩිලේ ටයිම් එක මම මිලිසෙකන්ඩ් 100ට අඩු කරලා තියෙනවා. එතකොට ඔයාලට පේනවාද බෝඩ් එකේ බල්බ් එකයි මෙන්න මේ බ්‍රෙඩ්බෝඩ් එකට සම්බන්ධ කරපු LED එකයි එකටම තමයි පත්තු වෙන්නේ. හරි අපි දැන් මෙහෙම දෙයක් කරමුකෝ. අපි දැන් මේ ප්‍රෝග්‍රෑම් එකේ පුංචි වෙනසක් කරමු. දැන් ඔයගොල්ලෝට දෙන්න පුළුවන් දැන් මේ 13 වෙනි පින් එකට විතරද අපිට මේක කරන්න පුළුවන් කියලා නෑ. අපිට ඕන පින් එකක් පුළුවන්. දැන් මම මෙතන දෙන්නම්. මම දෙන්නම්කෝ මෙතනදී මම පින් එක මාරු කරන් මම දෙන්නම්කෝ මෙතනදී 7. මෙන්න මේ තුනට මම මෙතනදී 7 දෙනවා. ඒ වගේම මම මෙතනදී මේකේ පින් එකක් 7ට මාරු කරගත්තා. ඊළඟට මම මේක උඩට අප්ලෝඩ් කරන්නම්. ඔයාලට පේනවා ඇති මම දැන් මේ 7 වෙනි පින් එකට තමයි මේක සම්බන්ධ කරේ. මගේ බෝඩ් එකේ පුංචි ලූස් කනෙක්ෂන් එකක් තියෙන හින්දා මේකේ මේ කරන්ට් එක හරියට ෆ්ලෝ වීම සිද්ධ වෙන්නේ නැහැ. ඒක තමයි මේ බල්බ් එක ලාවට පත් වෙන මම දැන් රෙසිස්ටර් එකත් මෙතනදී අයින් කරා. නමුත් ඔයාලට පේනවාද මම දැන් 7 වෙනි පින් එකට තමයි මෙතනදී මේක සම්බන්ධ කරලා තියෙන්නේ. දැන් මම ප්‍රෝග්‍රෑම් එකෙත් වෙනස් කරා 7 කියලා. ඔයාලට පේනවාද මේකේ පුංචි ලූස් කනෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි අපිට සරලම ප්‍රෝග්‍රෑම් එක අපි බ්‍රෙඩ්බෝඩ් පාවිච්චි කරලා අද කරේ. ඉතින් ඔයාලට පුළුවන් තව මීට වැඩිය ලස්සන දේවල් කරන්න මේක පාවිච්චි කරලා අපි ඊළඟ වීඩියෝ එකේ ඉඳන් අපි කොහොමද බලමු මේ බ්‍රෙඩ්බෝඩ් එක පාවිච්චි කරලා මේ වගේ දේවල් ඉස්සරහට තව කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එක මම මෙතනින් නවත්තන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි බලමු තව මේ වගේ කොහොමද ARDUINO ප්‍රොජෙක්ට් කරලා ගොඩක් ඉදිරියට යන්නේ කොහොමද කියලා. ඉතින් මාව subscribe කරන්න මේ වීඩියෝ හොඳ නම් ඔයාලට හොඳයි කියලා හිතනවා නම් ඔයාගේ ඉගෙන ගන්න යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.